මේවා වැඩසටහන පාසල තුන අපි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා දීර්ඝ කාලීන වශයෙන්. මේ වැඩසටහන Human Library Program එක එහෙමත් නැත්නම් මානව පුස්තකාල වැඩසටහන. ඇත්තටම මේයින් අපි බලාපොරොත්තු වෙන්නේ අපි පුස්තකාලයකට ගිහිල්ලා පොතක් අරන් පරිශීලනය කරලා දැනුම ලබා ගන්නවා වගේ අපි විද්වතුන් පිරිසකට බොහෝ අත්දැකීම් තියෙන සමාජ අත්දැකීම් තියෙන පිරිසකට පාසලට එන්න කියලා ඒ තුලින් ඔවුන් තුලින් ඔවුන්ගේ අත්දැකීම් තුලින් සිසුන්ට තමන්ගේ දැනුම කුසලතා කල්ප සංවර්ධනය කරගන්න අවස්ථාවක් ලබා දීලා විශේෂයෙන්ම එම විද්වතුන් අද සිටින ස්ථානයට ඔවුන් පැමිණි ආකාරය සම්බන්ධයෙන් ඒ ඔවුන්ට පැමිණි අභියෝග ජයග්‍රහණය කළේ කෙසේද යන සම්බන්ධයෙන් අපේ සිසුන්ට අත්දැකීමක් ලබා දීලා අනාගත ජීවිතයේ ජයග්‍රහණය කරන්න අපේ පාසලේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මඟ පෙන්වීමක් කරන්න තමයි අපි මේ වැඩසටහන සංවිධානය කළේ. Human Library, මානව පුස්තකාලය ලංකාවේ පාසල් වලට අලුත් දෙයක්. මේක හඳුන්වා දුන්නේ ගුරුකුල විද්‍යාලය. විවිධ ශ්‍රේෂ්ඨවල ප්‍රවීණයෝ තමන්ගේ ජීවිත ගොඩනගා ගත හැටි. ඒ ජීවිත ගොඩනගා ගැනීමේදී ඔවුන්ට එල්ල වුණු අභියෝග බාධක ඔවුන් ඒවත් ජය ගත්ත හැටි. ඒ ප්‍රවීණයෝ සිසු සිසුවන් සමග එක මේසයකට කැඳවලා ඍජුවම ඔවුන්ගෙන් ප්‍රශ්න කිරීමට ඔවුන්ගේ ජීවිත අත්දැකීම් බෙදා හදා ගැනීමට ඉඩ සැලැස්වීම තමයි Human Library ස්වභාවය. Human Library එහෙම නැත්නම් මානව පුස්තකාලය ක්‍රියාත්මක වෙන්නේ ඒ අයුරින්. බලන්න ඔයාලගේ පාසලෙත් මේක අත්හදා බලන්න පුළුවන්ද කියලා.